සුදසකකුල් හැමෝටම මංමගේ ඉස්සල වේගෙරේ ඔගලන් කියලා දුන්න කොහොමොද මේ රේකය චලිත සමීකරන ගොඩ්නගන්න කියලා ඒ වගේම ගුරුත්වයටතේ වස්තුක චලිතය ගැනත් කතා කර අදෝගලන් කියල දෙන්නෙන් කොහොම මේ ප්‍රක්ෂිප්තක චලිතය සිද්ධ වෙන්න කියලා අපි කියනවා ප්‍රජෙක්ටයිල් මෝෂන් අන්ඩ ග්‍රවිටි කියලා මේ රූපය වගේ යම් වස්තුවක් තිරස් ප්‍රවේග සංරාචකයක් එක්කම ගුරුත්වය යටතේ චලනය වෙනවනම් ඒක චලිතය පරාවලක හැඩයක් ගන්න ඒ වගේ චලිත අපි කියන ප්‍රක්ෂිප්තක චලිතයක් කියලා අපි එතවට බලන්න ඕනි මේක සිරස් චලිතය හා තිරස් චලිතය ගැන සිරස් චලිතය මංගවල නිස්සල වීඩියෝහින් කියල දුන්න ඒක සිද්ධවෙන්නේ ගුරුත්වජ තොරණය යටතේ හැබැයි තිරස් දිශාවට කිසිදු තොරණයක් නෑ ඒක හින්දා ප්‍රක්ෂිප්තයක චලිතයේ දෙන වස්තුවක් තිරස් දිශාවට ගමන් කරන්න ඒකාකාර ප්‍රවේගයෙන් උදාහරණයක් විදිහට මන් කන්දක් මුදුන ඉඳලා තිරස් දිශාවට කාලතුවකගෙන් විදින උණ්ඩයක් ගන්නවා ඒක ආරම්භයේදි ප්‍රවේගය 20 ms ඍණ එක උණ්ඩේ තිරස් දිශාවට ගමන් කරන්න ඒකාකාර ප්‍රවේගයෙන් එතකොට සෑම වෙලාවෙම තිරස් ප්‍රවේගය 20ම තමයි හැබැයි සෑම තප්පරයකදීම මේක තිරස් දිශාවට මීටර් 20 ගානේ ගමන් කරනවා හැබැයි අපි සිරස් චලිතය ගත්තොත් එහෙම ඒක ඊට වඩා වෙනස් ඒක වෙන්නේ ප්‍රක්ෂේපණය පටන් ගන්නකොට සිරස් චලිතය බිඳුව වුණාට ගුරුත්වය හින්දා වස්තුව සිරස පහලට ප්‍රවේග සංරාචකය සෑම වෙලාවෙම තප්පරයට මීටර් 10 ගානේ වැඩි වෙනවා අපි බලමු අන්න ඒ වගේ ප්‍රක්ෂිප්තයක චලනයන වස්තුවක තිරස් පරාසය වන්නේ කොහොමද කියලා මංගන්නවා තිරසට තීටා කෝණයක් ආනතියෙන් යූ ප්‍රවේගයෙන් ඉහළට ප්‍රක්ෂේපණය කරන ස්කන්ධය ප්‍රක්ෂේපනය තිරස් ප්‍රවේග සංරාජකය යූ කොස්තීට ඒ වගේම සිරස් ප්‍රවේග සංරචකය වෙන්නේ යූ සයින්තීට දැන් ඒ ඉන්දල බීදක්වා චලනය වෙන චලිතයට ගතවන කාලය ටීනා අපි ලියනවා සිරස් චලිතය සල කලා ඉහලට එස් සමානයි යුට ධන භාගය ඒට වර්ගය හැබැයි සිරස් දිශාවට චලනය කරනකොට ඒගෙන් ප්‍රක්ෂේපනය කොරොත් ආය වැටෙන්නේ ඒ මට්ටමේ තියෙන ලක්ෂය කරන එතකොට එස් වෙන්න බින්දුවයි එතකොට යු වෙන්නේ යු සයින්තීට වාරයක් T රින භාගයයි GT වර්ගය මං මුලිනුත් කියල දුන්නා අපි ඉහලට චලිතය සලකන්නේ හැබැයි ගුරුත්වය තරණය තියෙන පහලට හිද තමයි මෙතන රින ලක්ුණ දාන්න කියන එතට T යුක්ත කරහමෙනවා T සමානයි දෙකයියු සයින් තීට බෙදීම G කිය ඊළඟට අපි බලමු ඒ ඉඳල බී දක්වා තිරස් චලිතය සල කළ අපි තිරස් චලිතය දානවා එස් සමානයි යුට ධන භාගය ඒට වර්ගය හැබැයි මෙතන කිසිම තොරණයක් නැහැනි ඒක හින්ද අපිට කෙලින්ම දාන්න පුළුවන් එස් සමානයි යුට එතකොට එස් සමානයි යු කොස්තීට ටී වෙනුවට අපි ඉස්සල්ල ගත්ත ටීම දාන්න පුළුවන් එතකොට දෙකයියු සයින් තීට බෙදීම G එතකොට අපිට S ගන්න පුළුවන් S සමානයි U වර්ගය සයින් තීට කොස්තීට බෙදීම G කියලා මෙන්න මේ සම්බන්ධතාවයට අනුව පැහැදිලිවෙන වැදගත්ම කාරණයක් තමයි ප්‍රක්ෂේපන කෝණය ඒ කියන්නේ ප්‍රක්ෂේපන දිශාවට තිරස සමඟ සාධන කෝණය අපි ඒ ගත්තන තීටා කියලා එතකොට තිරස් පරාසය එස් කියල ගත්තහම ප්‍රක්ෂේපන කෝණය අනුවරින තීටා වෙනකොට තිරස් පරාසය ඉස්මයි ඒ ගැන ප්‍රක්ෂේපන කෝණය තිහේදී හා අනුවරින තිහ එකැන හැටේදී ප්‍රක්ෂිප්තයේ තිරස් පරාසය සමානයි මේ ඔගලට පේනවනි මං
දාලා තියෙන රූපේ හැම වෙලාවෙම තීටගේ තිරස් පරාසයම තමයි අනුවරින තීට වෙනකොටත් තියෙන්නේ. එතකොට ත්‍රිකෝණමිතියට අනුව ගන්න පුළුවන් සමීකරණයක් තියෙනවා සයින් 2 තීට සමානයි 2 සයින් තීට කොස් තීට කියලා. ඒකින්ද ප්‍රක්ෂිප්තයේ තිරස් පරාසයට අපිට ලියන්න පුළුවන් S සමානයි u වර්ගය සයින් 2 තීට බෙදීම g කියලා. එතකොට ඕනෑම කෝණයක් ගත්තොත් සයින් අනුපාතය සඳහා ලැබෙනගේ එකට වඩා අඩු හින්දා සයින් අනුපාතය සඳහා ලබාගත හැකි උපරිම අගය වෙන්නේ 1. එතකොට ප්‍රක්ෂිප්තයේ උපරිම තිරස් පරාසය වෙන්නේ S සමානයි u වර්ගය බෙදීම g කියලා. ඒ කියන්නේ සයින් 2 තීටා සමානයි 1 වෙනකොට අපිට ගන්න පුරානේ 2 තීටා කියන්නේ 90යි කියලා. ඒ කියන්නේ තීටා කියන්නේ 45යි. වස්තුවක් අපිට උපරිම තිරස් පරාසයකට යවන්න ඕන අපි තිරස සමග අංශක 45ක කෝණයකින් ප්‍රක්ෂේපණය කරා නම් හරි. අපි ඊළඟට බලමු සාපේක්ෂ චලිතය. ඒ කියන්නේ රිලටිව් මෝෂන් කියන්නේ මොකක්ද කියලා. ඕනෑම වස්තුවක චලිත ස්වභාවය ඒක දකින නිරීක්ෂකයාගේ චලිත ස්වභාවය මත රඳා පවතිනවා. එකම චලිතයක් වුණත් වෙනස් නිරීක්ෂකයින් දෙදෙනෙක් සඳහා වෙනස් ආකාරවලින් තමයි දකින්නේ. උදාහරණයක් විදිහට ගමන් කරන බස් රථයක වාඩි වෙලා ඉන්න පුද්ගලයෙක් ගත්තොත් එහෙම ඔහු පොළොවේ ඉඳලා නිශ්චලව ඉන්න නිරීක්ෂකයෙකුට පෙනෙන්නේ සාපේක්ෂව චලනය වෙනවා වගේ. හැබැයි බස් රථයේ නිශ්චලව ඉන්න පුද්ගලයාට සාපේක්ෂව ඒ පුද්ගලයා නිශ්චලයි. බස් එක B කියලා සලකමුකෝ. මේ ගෑනු ළමයා G කියලා සලකමුකෝ. මේ ගෑනු ළමයායි බස් එකයි චලනය වෙනවා නම් අපිට මේ ගෑනු ළමයා නිශ්චලයි කියලා සැලකුවොත් බස් එකට හිමි වෙන ප්‍රවේගය ගෑනු ළමයට සාපේක්ෂව බස් එකේ ප්‍රවේගය කියලා අර්ථ දක්වනවා. එතකොට සාපේක්ෂ චලිතයේදී ඒක නිරූපණය කරන්නේ මෙන්න මේ පහත අංකණය භාවිතා කරලා. ගෑනු ළමයට සාපේක්ෂව බස් එකේ ප්‍රවේගය කියනකොට අපි සංකේත වලින් ගත්තොත් g ට සාපේක්ෂව b හි ප්‍රවේගය වෙන්නේ v b g කියලා. ඒ වගේම අපි c කියලා තවත් පිරිමි ළමයෙක් ගමුකෝ. එතකොට c ට සාපේක්ෂව බස් එකේ ප්‍රවේගය වෙන්නේ v bc. මේ අංකණය ප්‍රවේග ත්වරණ විස්ථාපන වගේ ඕනෑම රාශියක් නිරූපණය කරන්න යොදා ගන්න පුළුවන්. එතකොට අපි ගත්තොත් එම යම් වස්තු දෙකක් එකම රේඛාවේ එකම දිශාවට චලනය වෙනවා නම් ඒවා අතර අවම සාපේක්ෂ ප්‍රවේගයක් ගොඩනගෙනවා. අවම සාපේක්ෂ ප්‍රවේගය වෙන්නේ වස්තු දෙකේ පොළොවට සාපේක්ෂව ප්‍රවේගයන්ගේ විශාලත්වය වල වෙනස. එතකොට මෙන්න මේ වගේ අපි ගෝල දෙකක් ගත්තොත් පළවෙනි ගෝලයේ u ප්‍රවේගයෙන් චලනය වෙනවා, දෙවෙනි ගෝලයේ v ප්‍රවේගයෙන් චලනය වෙනවා නම් සාපේක්ෂ ප්‍රවේගය වෙන්නේ ඒ වගේ විශාලත්වය. ඒ කියන්නේ v ඍණ u ගේ විශාලත්වය. ඒක ධන වෙන්නත් පුළුවන් ඍණ වෙන්නත් පුළුවන්. හැබැයි අපි මේ මාපාංක ලකුණ යොදා ගන්න විශාලත්වය පෙන්වන්න. එතකොට යම් වස්තු දෙකක් එකම රේඛාවේ ප්‍රතිවිරුද්ධ දිශාවට චලනය වෙනවා නම් ඒවා අතර උපරිම සාපේක්ෂ ප්‍රවේගයක් ගොඩනගෙනවා. උපරිම සාපේක්ෂ ප්‍රවේගය වෙන්නේ වස්තු දෙකේ පොළොවට සාපේක්ෂ ප්‍රවේගයන්ගේ විශාලත්වය වල එකතුව. මේ රූපවල දාලා තියෙන විදිහට ඒක මූණට මූණ චලනය වෙන්නත් පුළුවන්, වෙන වෙලා යන විදිහට චලනය වෙන්නත් පුළුවන්. එතකොට සාපේක්ෂ ප්‍රවේගය වෙන්නේ මේ u ධන v. හරි, මම අද මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. ඕගොල්ලෝ මේ වීඩියෝ එක බලලා සබ්ස්ක්‍රයිබ් කරන්න, යාළුවොත් එක්ක ෂෙයා කරන්න. අපි අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.